ඇත්තරම් කිව්වොත් කලින් මේ වගේ ලොකු වේදිකාවක ගොඩක් සෙනඟ මේ වගේ ඉන්න තැනක මම කතා කරලා නැහැ. ඉතින් මම තෝරාගත් දේශපාලනය පිළිබඳ තරුණියක් විදිහට කතා කරන්න මට අවස්ථාවක් ලැබෙනවා. ඉතින් මේ අවස්ථාවේ ශ්‍රී ලංකාවට පාක්ෂිකයෙක් විදිහට මේ අවස්ථාවක් කරගමින් මේ වේදිකාවට පැමිණියා. ඉතින් අපේ රට දේශපාලනික සහ ආර්ථිකව මේ වෙනකොට වැටලා තියෙන අගාධය ගැන මම ඔබ අපි සැම දන්නවා. ඒකේ අමුතුවෙන් ආයෙ කතා කරන්න දෙයක් නැහැ. ඉතින් ශ්‍රී ලංකාව කියන්නේ එහෙම වෙන්න ඕන රටක්ද කියන ප්‍රශ්නාර්ථයක් ඉතුරු වෙලා තියෙනවා. ස්වභාවික සම්පත්, මානවක දයාවෙන් පිරි මිනිස් සම්පත කියන මේ හැමදේම කැටි කරගෙන අපි මේ වගේ පහළට වැටෙන්න ඕනද කියන ප්‍රශ්නාර්ථය එහෙම මිතුරු කරලා තියෙනවා. ඉතින් ජපානයේ ජීවත් වෙන අපි මේක ජපානය වගේ රටක ජීවත් වෙන අපිට අපේ රටට එහෙම වෙන්න ඕනද කියලා හිතෙනවා. ඉතින් ඒ කාරණාවේදී ඇඟිල්ල දික් කරන්නේ රටේ දේශපාලන නායකත්වයට. ඔව්, මම හිතනවා රටේ මෙතෙක් පැවති දේශපාලන නායකත්වයේ ඒ සඳහා වැඩියෙන් වග කියන්න ඕනේ කියලා. ඉතින් ලස්සන රටේ ලස්සන තරුණ කාලයක් අපිට මිස් වෙලා තියෙනවා. ඔව්, ඒ දේශපාලන නිසා කියලා මම හිතනවා. අපිට අපේ ජීවිතයේ හොඳම තරුණ කාලය ඇත්තරම කිව්වොත් අපිට මගහැරිලා තියෙනවා. ජපානයේ ජීවත් වෙනකොට ඇත්තරම දුක හිතෙනවා. මෙහෙ ඉන්න ළමයි ජීවත් වෙන විදිහ දැක්කම ආස හිතෙනවා. අපිත් ආසයි ඒ විදිහට නිදහසේ. අපි ආස දේවල් එක්ක අම්මා අප්පච්චි නෑදෑයෝ යාළුවෝ ඒ හැමෝම වටේ ඉඳගෙන ලස්සන නිදහස් ජීවිතයක් ගත කරන්න අපි හැමෝම ආසයි. ඇත්තරම කිව්වොත් සරලවම සතුට කියන දෙයටත් දේශපාලනය හේතුවක්. 1945 අගෝස්තු 6 9 කියන දිනවල හිරෝෂිමා නාගසාකි වලට නෂ්ටික බෝම්බ ප්‍රහාර වලට අහුවෙලා දෙවන ලෝක යුද්ධයේ ජපානය අන්ත පරාජයකට පත් වෙනවා. ඉතින් විනාශකාරී පසුබිමක් යටතේ රට ගොඩනැගීමට රාජාණ්ඩු පාලනය ඉවත් කරලා ප්‍රජාතන්ත්‍රවාදී පාලන ක්‍රමයක් ජපානයේ ස්ථාපිත කරනවා. ජපානයේ ජාති ගොඩනැගීමේ කාර්ය සාර්ථකව නිම කරන්න පාලනමය වෙනස්කමක් හේතුවක් වුණා. ඉතින් අපි දැන් එකිනෙකට ඇඟිල්ල දික් කරගත්තා ඇති මේ අවස්ථාවේ වගකීමක් විදිහට පවතින දේශපාලන නායකත්වය වෙනස් කිරීමට හොඳ අවස්ථාවක් ලැබිලා තියෙනවා. ඉතින් ආදරණීය අම්මේ, තාත්තේ, අයියේ, අක්කේ, නංගියේ, මල්ලියේ, අපි ආරාධනා කරනවා මේ රටේ නිවැරදි දේශපාලන බලවේගය සමග අත්වල් බැඳ ගන්න කියලා. නව වෙනසක් වෙනුවෙන් අපි අප සැමගේ අවංක නිකලල් නොමසුරු සහයෝගය ලබා දෙමිය ඉල්ලා සිටිමින් මම මගේ කතාව අවසන් කරනවා. අසසී ඔබ සැමට ස්තුතියි. වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.